නෑ මතකේ බිඳිලා ඔව් ඒ කාලේ ඒවා මට තාම මතකයි බාල කාලේ කීවටත් එදා මා දැසෙන් එල්ලි යාළුවෙක් කියලා කීවටත්. වචනෙත් පරිස්සමෙන් බිත්තිවල පැතිකන් ඒ දේවල් ඕන තරම් අත්විඳලා ඇති මං. ලැබුණ තෝරා ගැනීම බහුතරේ බහුවර්ණ ප්‍රශ්න වගේ ගොඩක් එක සමානයි අමාරු. ලැබෙන්නේ හඳ නම් අල්ලන්න හිතන්නේ අල්වාරු. ඒ තමයි ගේම ලැබෙන්නේ කාටත් හැමදේම. ඔව් සමහරු තනි අතින් ගේම ගායි. ඒ තවත් සමහරු දෑත තියන් අත පායි. මේ ලෝකේ මාරයි සමාන නෑ ඇඟිලි පහ. නිදාන පහළ වුණේ නෑ මට හතර මහ. තාමත් පුළුවන් හිතා ගන්න ගහන කාලෙනුත් කාලා. රියල්ම යාළුවෝ ඉන්නේ සියක ගානෙනුත් ගාන. අශුද්ධ එවුන් ගාව තියෙයි දේවල් සුද්ධ. උන් දන්නේ නෑ ප්‍රාණේ වෙනකන් නිරුද්ධ. ආසයි මිනිස්සු පෙන්නන්න තමන් ප්‍රබුද්ධ. ඒ තර්ක සාක්ෂියට විරුද්ධ. නෑ මතකේ බිඳිලා ඔව් ඒ කාලේ ඒවා මට තාම මතකයි බාල කාලේ කීවටත් එදා මා දැසෙන් එල්ලි යාළුවෙක් කියලා කීවටත්. වචනෙත් පරිස්සමෙන් බිත්තිවල පැතිකන් ඒ දේවල් ඕන තරම් අත්විඳලා ඇති මං. ලැබුණ තෝරා ගැනීම බහුතරේ බහුවර්ණ ප්‍රශ්න වගේ ගොඩක් එක සමානයි අමාරු. ලැබෙන්නේ හඳ නම් අල්ලන්න හිතන්නේ අල්වාරු. ඒ තමයි ගේම ලැබෙන්නේ කාටත් හැමදේම. ඔව් සමහරු තනි අතින් ගේම ගායි. ඒ තවත් සමහරු දෑත තියන් අත පායි. මේ ලෝකේ මාරයි සමාන නෑ ඇඟිලි පහ. නිදාන පහළ වුණේ නෑ මට හතර මහ. තාමත් පුළුවන් හිතා ගන්න ගහන කාලෙනුත් කාලා. රියල්ම යාළුවෝ ඉන්නේ සියක ගානෙනුත් ගාන. අශුද්ධ එවුන් ගාව තියෙයි දේවල් සුද්ධ. උන් දන්නේ නෑ ප්‍රාණේ වෙනකන් නිරුද්ධ. ආසයි මිනිස්සු පෙන්නන්න තමන් ප්‍රබුද්ධ. ඒ තර්ක සාක්ෂියට විරුද්ධ. මම බලෙන් එයාට මැසේජ් දාන එක නැවැත්තුවට පස්සේ එයාගෙන් මට මැසේජ් ආවේ නැහැ. එතකොට තමයි මට තේරුනේ මම බලෙන් තමයි එයා ළඟ හිටියේ කියලා.